කියලා කියද්දිම අපිට මතක් වෙන්නේ මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කළ ඒ අසිරිමත් මොහොත. පොසොන් පොහොය නිමිති කරගෙන අප විද්‍යාලය විසින් 6 වන වරටත් සංවිධානය කරනු ලබන පොසොන් මහා පෙරහැර අති උත්කර්ෂවත් අන්දමින් පැවැත්වීමට සියලුම කටයුතු සූදානම් වෙමින් පවතිනවා. අප පාසලේ විවිධ අංශවල දක්ෂතා තියෙන අයියලා අක්කලා නංගිලා මල්ලිලා මේ පොසොන් මහා පෙරහැර අලංකාරවත් කරන්න ලක ලෑස්ති වෙමින් ඉන්නවා. බෞද්ධ අපගේ සංස්කෘතියෙන් ගිලිහී ගිය අංග රැසක් මේ පොසොන් මහා පෙරහැරෙන් දක්නට ලැබෙනවා. ලී කෙළි නැටුම්, සවරන් නැටුම්, කුළු නැටුම්, කළගෙඩි නැටුම් හා දේශීය නර්තන ඒවායේ අංග වෙනවා. විදේශගතව සිටින අපගේ ආදරණීය දෙමව්පියන් සහ ප්‍රදේශවාසී ඔබට අපගේ දියස මාධ්‍ය ඒකකයේ Facebook පිටුවෙන් සහ YouTube නාලිකාවෙන් ඔබට මේ සජීවීව දැක බලා ගන්න පුළුවන්. ජූනි මස 28 වන දින දියසෙන්පුර නගර මැද්දේ අපි සංචරණය කිරීමට බලාපොරොත්තු වෙන් සිටිනවා. ඉතින් ඒ නැරඹීමට ඔබ සැමට බැති සිතින් ආරාධනා.